సీత కొత్తదన్న వరామ తిన్నట్టువ దాన్ని మల్లి నువ్వు తరగత్త సీమ పెట్టువ దగ్గల కర్రీ తెలియన గుడ్డ కోమ మే పప్పు ఎత్తులి చీకు వీర ఓషోదలేలామ మే పప్పు ఎత్తులి చీకు వీర ఓషోదలేలామ. మేక తమై మగి జీవితే అవసాన తప్పరి మట సమా వ్యంజునియా తవద్ బురోట వెరది కారే వెలా మట ఇన్నో నేబం మమ తుంబ గావటైన జునియా మేసు ఎక్కేక కథా కీనవ మమ కోమద బంగో మరన్ని అర పర కసున్ కరపు దేనిజాని అత మటై ఉంబటై మగి ఆలు కోంటమై మెచ్చర దేకుని అపిట కొచ్చర లుకులుకు హీన దిబ్బద ಅದೇ ಒಕ್ಕು ಮಹೀನ ಬೊಂದವೇಲ ಆಗಿಲ್ಲ ಮಮೇನ ಮಜುನಿಯ ಹಂಬಗಾವಟ ಚೂಟಿಯ ಊಟಿಯ ಬಂಟಿಯ ಮಠ ಸಮಾವೆಯ ಬಲವ ದಾಳೆ ಅನ್ನ ಸಿದ್ದು ನಾಟ ಮಠ ಸಮಾವೆಯ ಮಚಾ ಜುನಿಯಾ ತವ ಮೇವಗೆ ಕೇಸ್ ದೆತ್ತುನ ಕಾವನ ಮಮ ನಿಕಮ್ಮ ಸಲ್ಲಿ ಕಾರ ಇಪ್ಪಿನವ ಬಲಾಂ ಎಕ್ಕ ವೆಡಿಂಗ್ ಲಕ್ಷ ಗಾಣ ಕೊಯನ್ನ ಪುಳುವಂ ಉನಾನಿ ಕಾವಾರಿ ದಮ್ಮಲ ವೆಡಡಿಕ ಕೆರವನ ಮಗೆಯ ತರದ ಗಾಣ ಪಿನವ ಮಗೆ ವಟೆ ಇನ್ನು ಗಾಣಕ್ಕಿನವ ಸರ್ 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 ಮುಖದ ಮನುಷ್ಯ ಗಾಲ ಕಡಾಗತ್ತ ಹರಕೆ ಹೋಗಿ ಸರ್ ಸರ್ ತಮ್ಮ ಕೀನ ಮಗಳ ಕೀನವ ಮಟ ವೆಡ ತೀನವ ಸರ್ ಮಮ ಈ ತನ್ನಿ ಅಪ್ಪಿ ವೆಡಿ ದಿಲ್ ವೀಗಿನಿ ಅನ್ನಿ ಮೊನಾದ ಮನುಷ್ಯ ಕೀನ ದೇ ಕೆಲಿಂ ಕೀನವ ತಮಸೋ ವೆಲ್ವಟಾರಂ ದಾಳ ಕೀನ ದೇವರ್ ಮಟ ಸತ್ತ ಪಹಾಕಡ ತೇರಿನ್ನೆ ಸರ್ ಅರು ನಡು ವೆಡಿ ಮೊನ ನಡುವದ ಮೇಲಂಗದಿ ಅರು ಕೊಳ್ಳೆಕ್ ಮರುನಿ ಪೊಳ್ಳಕಿಂ ಗಾಲ ಅನ್ನೆ ಕೇಸಗ ಇತಿ ಏಗೆ ವರದಿ ಕಾರ್ಯಟ ನಿಸಿ ದನುಮ ಲೆಪುನ ಆಯ್ ಮೊನಾದ ಕಥಾ ಈಗ ತಮೈ ಸರ್ ವೆಡಿ ಕೀನ ಮಗುಳ ತೇರೆನ ಕೀನ ಮಿನ್ಯು ಉಸಾವಿಂಗ್ ಈ ಕೇಸ್ ಕಾಯದಲ್ಲ ವಗೆನ ಅನ್ನ ಆಯ್ ಪ್ರಶ್ನೆ ಕರ್ನಾಳು ಮನುವ ಕೇಸ್ ಕಾಯದಲ್ಲ ಕೌದ ಅಂತಿ ಪತ್ತಲಾಬು ಉಸಾವಿ ಲೋಕ ಮನುವ ಅಡಿ ಸಿರಾವಟ ಕೌದ ಈ ಕೇಸ್ ಕದಲ್ಲ ರಂದಿ ಇನ್ನಿ ಮಮಾರಿಯಡು ಮಂದಣ್ಣಿ ನೇ ಸರ್ ಮಟ ಕಿವಿ ವಿದ್ಯೆಟ ಮೀ ಕೇಸ್ ಕಡೆ ಸಂಬಂಧ ಸಿಯಲು ದಿನಾವಮ 10 ವಿದ್ಯೆ ಉಸಾವಿಟ ಕೆಂದೋಳ ಅಪಿವತ್ ಕೆಂದೋಳ ಸರ್ ಮನುವ ಅಪಿವತ್ ಕೆಂದೋಳ ಮುಖದಮಿ ವೆನ್ನಿ ಅಣ್ಣಿ ಅಪೇ ರಸಾವ ನೆಚ್ಚಿ ಪುಟ ಅನಿ ಸರ್ ಅಪಿ ರಸಾವ್ ನಂಗೆ ಕೆಲವೆಂಡು ತಿನ್ನಿಪ ಹರಿ ಅಮಾರ್ವಿ ಮೀ ರಸಾವ್ ಬಾರಗತ್ತಿ ಅನಿಕ ಅಪಿ ಮುನಾಕರಣದ ಮೀ ರಸಾವ್ ಇಂಗಸ್ಕರು ಸರ್ ತಮ ಅಪಿ ಬಲಾಗಣ್ಣೋಣ ಅಪಿ ಕರೆ ಸರ್ ಕೀನಗಣೆ ಹಾ ಹಾ ಕಟ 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 ಮಮ ತಮಸಿಲ ಬಲಾಗಣ್ಣ ತಮಸಿಲ ಇನ್ನೊಗ ಮಾತೆಕ್ಕ ಉಸಾವಿಯಟ ಮನ ಲೊಕ್ಕಾವತ್ ಮಟೋನಿ ಇದ್ರ ತಮ ಅಂತಿಮಿನ ನಟನ್ನ ವೆನ್ನಿ ಅಪಿ 10 ವೆನುಕೊಟ ಉಸಾವಿಯ ಇನ್ನೋಣ ಸರ್ ದೆಂಗ್ ವಿಲಾವ ಕೀದ ವಿಲಾವ ನಮಯೈ ಹರಿ ತಮಸಿಯನ ಮಮ ತಮಸಿಲ ಕತಾಗರಣ್ಣ ಮನ ಮಗಳ ದ್ಯಾಕೋಮೇ ವೆನ್ನಿ ಯಾಗಿಯೈ ಅಪಿ ರಸಾವ್ ನಿತೂನಾಡ ಪಸ್ಸು ತಮ್ಮ ಅಪಿಟೈಟ ಸಿಂಗಾ ಕಣ್ಣು ವೆನ್ನಿ ಅಂತಿ ಮೇದಿ ಅಪಿ ತಿರೀದಾಯ್ ಅಪರಾಧಿ ಮೀ ವೆಡಿಟ ಸಂಬಂಧೂಣಿ ಸಂಬಂಧ ವೆನ್ನತು ಪಾಡು ಇಟಿನ ಇವರೈ ಶಿ ಅಪಿಟ ಜೀವಿತ ಕಾಲಮ ಹಿರ ನಡುವಂ ದೀದ ದಣ್ಣಿನೆ ಹಲೋ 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 ನಂಗಿ ಆ ಸರ್ ದಿಯನ್ನ ಮಗು ಪಸ್ನಿ ಮಮ್ಮಿ ಕಸುನ್ ಕಸುನ್ ಕೋ ಅಮ್ಮ ಅಮ್ಮ ಇನ್ನವ ಸರ್ ಮುಕರಿ ಪಸ್ನಿಂತ ಪಸ್ನ ದಿನೋಣಂ ಕಿಯನ್ನ ಅಮ್ಮಟ ದಿನೋ ಪೊಟ್ಟ ಫೋನ್ ನಿಗ అమ్మా అమ్మా నిన్నర పోలీసి ఇచ్చిన కథా కర్ను ఇక్ మంట దినో మనుసయో నే సర్ మట తా పొడి పసల టిక తీన విసనల ఓన హొందే మగే హౌస్ కన్నతు అమ్మట ఫోన్ నిక దీప ఆ మెన్న అమ్మ హలో హలో ముకుదుని నంగి మార పసనియక్ వెలా తీయిన్ని హే ఈ పార ముకుదుని అని తుండికొ అత్తలం కూడా గత్తది అత్తలం కూడా నిమే నంగి కేసక కౌరువరి ఆయదల అన్న ఆ విభాగ కర్నవలు మన కేసకది ఓగులంగి పుత పొల్లెం గాబుయక అన్న ఈ కేసక ఆయదల ఉసావీ వాసాలి లాస్తికల త్యాగన్న కోకట హరి హరి అపి హిరేన్న తం ఇచ్చరై ఓయ అపి బీర గన్నోన హరి ఏన మన్ తీనవ హరి పరిసమే పొలువం హెమదియమ్మ కర్ల అపి బీర గన్న ఆఫీస జీప్ ఎక్ గన్నో యన్న హరి సర్ మొకదమ్మ ఉని అర పోలీస్ కార్య సరిం కథా కరి మొందమ్మ కేంటి గిల్ల కేంటి గిల్ల తమై బం అర కేస కాయ కౌరురి ఎదల మొన కేస గద అర ఉమ్మ పొల్లెం గాపు అన్నే కేస కాయ ఎదల మొనవ కౌద ఎదల దీని దన్ని నేమ అన్న పోలీస్ కార్య ఒక్కోమ కెనోల పోలీసి ఇకినే ఓ అప్లోడ్ కనే ఓది కేల మమ కివో నే కేల ఆ ఇనం కమక్ నే అమ్మ అపిట ప్రశ్న ఎత్తనే కమ్ నే సమార కుడే ఇగురన్న ముఖక్కరి వెయి ముగద
අපේ පැත්තට වැරදි නාමයක් නැහෙනි. ගෙදර කවුද? පුතෝ කවුද බලන්න එවිලා ඉන්නේ? ගෙදර කවුද? ඉන්නවා ඉන්නවා එනවා අපි ගෙදර ඉන්නවා නේ මන් දන්නේ නැහැ ඔයි පිස්සු නටනවා. මම එන්න දැතුල්ට? එන්න එන්න එන්න. මේ කසුල්ලාගේ ගෙදරද? ආව් මන් තමයි කසුන්. මොකක්ද ප්‍රශ්නයක් තියෙනවද? විසඳ ගන්න බැරි ප්‍රශ්න විසඳලා දෙන්න මට පුළුවන්. කවුද ඔයා? ආ මාව එවි උසාවියෙන්. මොකකින්? උසාවියෙන්. ඊමකටද? කවුද පුතා? උසාවියලු. හා ඒ මහත්තයෝ. මම මේ උසාවියේ පණිවිඩයක් අරගෙන ආවේ. ඕගොල්ලන්ට උදේ 10 වෙනකොට උසාවියට පැමිණලා ඉන්න කියලා විනිසුරතුමා කිව්වා. ඒයි දන්නේ නේද? ආ මම එච්චර දෙයක් නම් දන්නේ නැහැ. මට දුන්න පණිවිඩය තමයි මම ඕගලන්ට දුන්නේ. හරියටම උදේ 10 වෙනකොට උසාවියට ඇවිල්ලා ඉන්න කියලා කිව්වා. හා හරි. අපි එන්න. මම ස්තුතියි ඔබට. පුතා, දැන් අපි මොකද කරන්නේ? අම්මා, එක්කෝ අපි කොහේ හරි යම්. නැත්තම් මාව හිරේට දා යම් මණී මාව බේරගන්න. අපි කොහේ හරි පැනලා යම් අම්මා. ඒක තමයි මාත් කල්පනා කරේ. මොකක් කරි කරන්න ඕන? නැත්තම් අපි ඔක්කොම හිරේට දායි. අම්මා, මට නම් මාර බයයි අම්මා. අම්මා අපි පොලිසිය එක්කනට සල්ලි දුන්නනේ. ඇයි අම්මා මේ කේස් එක ආයෙ ඇදලා තියෙන්නේ? කවුද දන්නේ නේ පුතා? අපිට මේ පාර මොකක් හරි වෙයිද? ඊට කලින් අපි පැනලා යමු. මං ගිහලා නුල්ල ඇටි කරගන්න. පුතා ඔහොම ඉන්නවා. පොලිසිය එක්කනට කයි කෝල් එකක් කරන් බලමුකෝ. Excuse me sir, may I come in? එන්න ඇතුළට. ඔව් කියන්න. Sir මට පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද? එදා උසාවියෙන් වැඩිකාරයට දඬුවම් දුන්නාට පස්සේ ආයි මේ කේස් එක ඇදලා ගත්තේ කවුද? දැන් ඔයා කවුද? Sir මම තමයි ඒ කේස් එක හැන්ඩල් කරේ. ආ ඔයාද කේස් එක හැන්ඩල් කරේ? එතකොට මට කියන්නකෝ මේ හම්බෙලා තියෙන වැඩිකාරයා හරිම වැඩිකාරයා කියලා ඔයා ඔප්පු කරන්නේ කොහොමද? Sir එයාට විරුද්ධව සියලුම සාක්ෂි ලැබිලා තියෙනවා sir. ඒකයි ආ උසාවියෙන් වැඩිකාරයා ලෙස නියම කරේ. එතකොට ඔයා කියන්නේ මේ ඉන්න හරිම වැඩිකාරයා කියලා? ඔව් sir. අපි සියලුම පරීක්ෂණ කරලා ඇඟලි සලකුණු සමාන වුණාට පස්සේ තමයි වැඩිකාරයාව හොයාගත්තේ. දැන් මම යවපු පණිවිඩේ ඔහෙට හමුණාද? ඔව් sir. 10 වෙනකොට සාවිට ඇවිල්ලා ඉන්න කියලානේ කිව්වේ. හරි. 10 වෙද්දි ඇවිල්ලා ඉන්නවකෝ. මම ඊට පස්සේ බලා ගන්නම්කෝ. හරි වැරද්ද මොකද්ද කියලා. හරි sir. පගා පාරක් දෙන්න පුළුවන් වුණොත් වැඩේ ගොඩ. නැත්තම් කියලා වෙනවා අපිටත්. ආ මේ sir. මම මේ පොඩි පණිවිඩයක් කියන්නත් එක තමයි ආවේ. ඒ මොකද්ද? මේකයි sir. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. බුඩියා අපේ කණ්ඩලයා මේ පාර බේරෙයි නේද බං? මේකනේ බං සත්‍ය ජය ගන්නවා කියන්නේ ඔන්න ඕකට තමයි. අපේ වෙලාවට උසාවියේ ලොකු මහත්තයව හම්බුනේ. ලොකු මහත්තය කිව්වේ? ඇයි බං අර නඩුව කතා කරන්නේ? එයා ගාවටනේ අපි ගියේ. අඩු. එතකොට එදා හිටිය ඔය අනිමිනේ මට චූටිය කියනව ඇහුණා. හිටපු එක්කෙනා මාරු වෙලා අලුත් එක්කෙනෙක් ආවා කියලා. අඩු එනම් වැඩේ ගොඩනේ බං. අනිවාර්යෙන්ම අපේ කණ්ඩලයා නිදහස්. කොබම් මේ චූටිය යන්න පරක් වෙනවා. දැන් තව 9 කාලයි. අර ඉන්නේ ගස් ගෙම්බා. වරෙන් චූටියටක් ගාලා පරක් වෙනවා. හිටපන් එනව පට්ට සතුටෙන් ඉන්නපන්. අඩෝ ජොනියා නැති වුණාට පස්සේ හිත කඩාගෙන වැටිලා බන් තිබ්බේ. අපේ කණ්ඩුලියා බේරෙන හින්දා. ඒකින්ද සතුට හරි තියෙනව බං. චූටිය අඬන්න නම් තියාගන්න එපා. සුබ වැඩකට යන්නේ. නෑ බං නෑ අඬන්නේ. විලාව කීයද? අඩෝ දැන් 9 විතර ඇති. කණ්ඩුල දන්නවනම් අපි යෝ බේර ගන්න එන ගමන් කියලා. ඔය කොච්චර සතුට වෙයිද බං? අද තමයි කසුන් හොඳ පාඩමක් ඉගෙන ගන්න. කාලකන්ණියා. යන්ද එහෙනම්? එහෙනම් මචං බුදු සරණයි කියලා. අපි පන්සල්ල පඳුරක් දාගෙන යමු. එතකොට හිතටත් බයක් නැහෙනේ. පඳුරක් දාමු. ඒ හිතට බයක් ඉන්නේ මොකටද? සාක්ෂි ඔක්කොම ලැබිලානේ තියෙන්නේ. අරෝගේ කටින්මනේ කිව්වේ බං. හරි හරි පන්සල්ල ගිහිල්ලා පඳුරක් දාගෙන යමු. යන් එහෙනම්. ස්තුති දෙයනේ. හරි වැරද්ද පෙන්නලා දුන්නට. නිවාඩු පාඩුවනේ බං. මේ මං උඹට ගිහිල්ලා කෝල් එකක් ගන්නම්. කට්ටිය සෙට් කරලා තියාගනි. උන්ට කියපන් බය වෙන්න එපා මම එනවා කියලා. හරි හරි උඹලා බය නැතුව හිටපන්. උන් ඇවිල්ලා බලට ගහන්නේ නැහැ. මම ඉන්නවනේ. මම එනවටත් ගාලා. දවස් දෙක තුනකට යන්නේ. හරි හරි මං තියෙනවා. අම්ම කෑ ගහනවා බං පරක්කු වෙලා. එනවා කොසන් මෙහෙට. ආ එනවා මම එනවා.
കണ്ടുലേ അതെന്ത് പാടുമൊക്കെ കണ്ടനോ ബട്ട ലൈക്കൊക്കെ പോയി കമൻറ്റൊക്കെ പോയി മതക്കത്ത് വന്ന് മാം ചൂടി പൂട്ടി താങ്ക് യു ഫ്രണ്ട്സ്.